අයිබෝන් කියලා පිළිගන්නවා ගැජට් වැඩ YouTube නාලිකාවත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයගොල්ලෝ සියලු දෙනාම. අද වීඩියෝ එකෙන් අපි හදන්න යන්නේ මෙන්න මේ සර්කිට් එක. මේ සර්කිට් එක ඇවිල්ලා බල්බ් වැල් වලට සම්බන්ධ කරන්න පුළුවන් සර්කිට් එකක්. මේ සර්කිට් එක හදලා තියෙන්නේ Arduino Nano board එකකින්. ඔයගොල්ලන්ට පුළුවන් මේ සර්කිට් එකට බල්බ් වැල් 6ක් සම්බන්ධ කරන්න. බල්බ් වැල් 6න් ලස්සන රටා මවන්න පුළුවන්. රටා ගොඩක් තියෙන සර්කිට් එකක් මේක. අපි බලමු මේ සර්කිට් එක කොහොමද හදාගන්නේ කියලා. මේ වැඩේට මුලින්ම අපිට ඕන වෙනවා රිලේ මොඩියුල් සර්කිට් එකක්. මේකේ රිලේ 6ක් ඕගලන්ට බලා ගන්න පුළුවන්. මේ සර්කිට් එක වැඩ කරන්නේ 5 වෝල්ට් වලින්. මේකෙදි පින් 8ක් අපිට බලා ගන්න පුළුවන් මේ සර්කිට් එකේ. ඒ පින් 8 තමයි 5 වෝල්ට් ධන ඍණ ලබා දෙන පින් දෙකයි. ඉතුරු පින් 6. මේ රිලේ 6 ඉන්පුට් පින් 6. මේකට හරියන ජැක් එකකුත් මම හොයාගත්තා මේකට සම්බන්ධ කරන්න ලේසි වෙන්න. Arduino Nano board එකක් තමයි මම relay module එකට සම්බන්ධ කරන්න යන්නේ. ඔයගලන්ට පුළුවන් මේකට කැමති Arduino board එකක් අරගන්න. මම ළඟ තියෙනවා මෙන්න මේ වගේ clip එකක්. මම මේ clip එක Arduino board එකේ D2 pin එකේ ඉඳලා D7 කියන pin එකට වෙනකන් සම්බන්ධ කරගන්නවා. මේ clip එකේ තව වැඩිපුර වයරුත් සම්බන්ධ වෙලා තියෙනවා. Arduino board එකේ D2 කියන pin එක relay module එකේ in 1 කියන pin එකට මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. Arduino board එකේ D3 කියන pin එකයි relay module එකේ in 2 කියන pin එකත් මෙන්න මේ විදිහට ඒ line දෙක එකට සම්බන්ධ කරගන්න ඕනේ. Arduino board එකේ D4 කියන pin එකේ ඉඳලා relay module එකේ in 3 කියන pin එක එකට සම්බන්ධ කරගන්න ඕනේ. Nano board එකේ D5 කියන pin එකේ ඉඳලා relay module එකේ in 4 කියන pin එකට මේ විදිහට සම්බන්ධ කරගන්න ඕන. D6 කියන pin එක relay module එකේ in 5 කියන pin එකට සම්බන්ධ කරගන්න ඕන. Arduino Nano board එකේ D7 කියන pin එකේ ඉඳලා relay module එකේ in 6 කියලා තියෙන pin එකට මේ විදිහට wire connection එකක් සම්බන්ධ කරගන්න ඕන. Arduino Nano board එකේ ඉඳලා relay module එකට යන input line ටික අපි දැන් සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් අපි බලමු Arduino board එකෙන්ම relay module එකට 5 volt ලබා දෙන්නේ කොහොමද කියලා. Arduino board එකේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන 5 volt කියලා pin එකක් තියෙනවා. ඒ pin එකේ ඉඳලා relay module එකේ VCC pin එකට line එකක් අපි සම්බන්ධ කරගන්න ඕනේ. Arduino Nano board එකේ ground line දෙකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ ground line දෙකෙන් එක line එකක් relay module එකේ ground line එකට මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. relay module එකේ අනිත් පැත්තේ අපිට මේ වගේ connector bar කෑලි 6ක් බලා ගන්න පුළුවන්. මේ connector bar කෑලි 6ෙම මැද pin ටික එක line එකකට මෙන්න මේ විදිහට අපි සම්බන්ධ කරගන්න ඕනේ. අන්තිම relay එකට wire එක සම්බන්ධ කරද්දි මෙන්න මේ වගේ දිග wire කෑල්ලක් තව සම්බන්ධ කරගන්න. මෙන්න මේ වයර් එකට අපි යම්කිසි වෝල්ටේජ් එකක් ලබා දුන්නොත් මෙන්න මේ පින් වලින් අපිට ඒ වෝල්ටේජ් එකම ලබා ගන්න පුළුවන්. මොකද මේ රිලේ ටික ඕෆ් වෙලා හින්දා තමයි මේ පැත්තේ පින් වලින් වෝල්ටේජ් එක එන්නේ. රිලේ එක ඔන් වුණාට පස්සේ වෝල්ටේජ් එක එන්නේ අපිට එහා පැත්තේ තියෙන මෙන්න මේ පින් වලින්. අපිට ඕන කරන්නේ රිලේ ටික ඔන් වුණාම ලයිට් එක පත්තු කරන්න හින්දා මෙන්න මේ පින් වලට මම වයර් කෑලි 6 සම්බන්ධ කරගන්නවා. ඒ පින් 6ට මම මේ විදිහට වයර් කෑලි 6ක් සම්බන්ධ කරගත්තා. සර්කිට් එක සම්බන්ධ කරගන්න මම මෙන්න මේ වගේ ප්ලාස්ටික් බොක්ස් එකක් අරගත්තා. මොකද මේක එළිය හයි කරගෙන හින්දා වතුර යන්න පුළුවන් හින්දා. ඉතින් මේ වගේ
බොක්ස් එක ලොකු ගණන් නැහැ රුපියල් 110ක් 150ක් අතර මුදලකට ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. මේ විදියට බොක්ස් එක මම සිදුරු කරගන්නවා වයර් ටික එළියට අරගන්න ඕන හින්දා. හැමදාම කියනවා වගේ මේ වගේ වැඩ කරන්න පරණ බෞද්ධ එකක් පාවිච්චි කරන්න. පාසන් බෞද්ධ එකෙන් කවදාවත් මේ ප්ලාස්ටික් කුණු කරන්න යන්න එපා. රිලේ මොඩියුල් එක ප්ලාස්ටික් බොක්ස් එකට තියලා මම මේ විදිහට අලව ගත්තා. දැන් අපිට Arduino බෝඩ් එකට තව වයර් කෑලි දෙකක් තියෙනවා සම්බන්ධ කරගන්න. ඒ තමයි මේ Arduino බෝඩ් එක වැඩ කරන්න සප්ලයි දෙන වයර් දෙක. Arduino බෝඩ් එකේ කෙරෝලම පින් එකක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන් V in කියලා පින් එකක්. V in කියන පින් එකට තමයි අපි 5 වෝල්ට් ධන ලබා දෙන්න ඕනේ. එතන මෙහා පැත්තේ තියෙනවා ග්‍රවුන්ඩ් පින් එක. ඒ ග්‍රවුන්ඩ් පින් එකට අපිට පුළුවන් 5 වෝල්ට් ඍණ ලයින් එක ලබා දීලා මේ Arduino බෝඩ් එක ඔන් කරගන්න. Arduino බෝඩ් එකේ V in පින් එකටයි ග්‍රවුන්ඩ් පින් එකටයි මේ විදිහට වයර් කෑලි දෙකක් සම්බන්ධ කරගත්තා. 5 වෝල්ට් ලබා දෙන්න ඕන හින්දා Arduino බෝඩ් එකත් මම රිලේ ටික උඩින් මෙන්න මේ විදිහට අලව ගන්නවා හෙල්ලෙන්නේ නැති වෙන්න. Arduino බෝඩ් එකට ධන ඍණ වයර් දෙකක් අපි සම්බන්ධ කරගත්තානේ. ඒකට අපි දෙන්න ඕනේ 5 වෝල්ට් වෝල්ටේජ් එකක්. ඒකට ලේසිම ක්‍රමය තමයි මෙන්න මේ වගේ ෆෝන් charger එක සර්කිට් එකක් අරගන්න එක. මේකේ 2 ampere 5 වෝල්ටේජ් එකක් තියෙන ෆෝන් charger එක තිබ්බ සර්කිට් එකක්. මම මේ සර්කිට් එකට අර ධන ඍණ වයර් දෙක මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්නවා. චාර්ජර් සර්කිට් එකට AC 230 වෝල්ටේජ් එක ලබා දෙන තැනටත් මම මෙන්න මේ විදිහට වයර් කෑලි දෙකක් සම්බන්ධ කරගන්නවා. පවර් සප්ලයි සර්කිට් එකත් මම මේ විදිහට ප්ලාස්ටික් බොක්ස් එකට තියලා අලව ගන්නවා. එහෙම යන්නේ නැති වෙන්න. රිලේ මොඩියුල් එකේ මැද පින් ටිකට අපි එක වයර් එකක් සම්බන්ධ කරගත්තානේ. ආන් ඒ වයර් එක මම ප්ලාස්ටික් බොක්ස් එකෙන් මේ විදිහට එළියට අරගන්නවා. පවර් සප්ලයි එකට සම්බන්ධ කරගත්ත 230 වෝල්ටේජ් එක දෙන ලයින් දෙකත් මම මේ විදිහට එතනින්ම එළියට අරගෙන තියාගෙන තියෙනවා. අපි බලමු දැන් බල්බ් වැල් 6 සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට මතක ඇති රිලේ 6ටම අපි එක වයර් එක ගානේ වයර් කෑලි 6ක් සම්බන්ධ කරගත්තා. ඒකෙන් පළවෙනි වයර් එක පළවෙනි බල්බ් වැලේ එක වයර් එකක් අරගෙන මම ඒකට සම්බන්ධ කරනවා. ඒ විදිහට දෙවෙනි බල්බ් වැලේ එක වයර් එකක් අරගෙන දෙවෙනි වයර් එකට සම්බන්ධ කරගන්නවා. තුන්වෙනි බල්බ් වැලේ එක වයර් එකක් අරගෙන තුන්වෙනි වයර් එකට සම්බන්ධ කරගන්නවා. ඒ විදිහට බල්බ් වැල් 6ම අපි මේ සර්කිට් එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ බල්බ් වැල් 6ම ඉතුරු වෙලා තියෙනවනේ වයර් එක ගානේ. ඒ වයර් 6ම අරගෙන එක ලයින් එකකට මෙන්න මේ විදිහට එකතු කරගන්න ඕනේ. බල්බ් වැල් වැඩ කරන්නේ 230 වෝල්ටේජ් එකකින්. ඒකට මම මේ වගේ ප්ලග් ටොප් එකක් එක්ක වයර් කෑල්ලක් අරගත්තා 230 වෝල්ටේජ් එක ලබා දෙන්න. ඔයගොල්ලන්ට මතක ඇති රිලේ 6ම එක වයර් එකකින් අපි මැද්දේ පින් ටික සම්බන්ධ කරගත්තා. ආන් ඒ වයර් එකටයි පවර් සප්ලයි එකේ නියුට්‍රල් වයර් එකයි ප්ලග් ටොප් එකේ නියුට්‍රල් වයර් එකයි මම මෙන්න මේ විදියට එකට සම්බන්ධ කරගන්නවා. රිලේ වල කොමන් ලයින් එකට නියුට්‍රල් ලයින් එකක් දෙන්න හේතුව තමයි රිලේ ගොඩක් රත් වෙන එක නවතිනවා. රිලේ ඇතුලේ ස්පාර්ක් වෙන එක නවතිනවා. ආන් ඒ වගේ හේතු හින්දා කොමන් ලයින් එකට නියුට්‍රල් ලයින් එකක් දෙන එක තමයි හොඳ. පවර් සප්ලයි එකේ 230 වෝල්ටේජ් එක දෙන තව එක වයර් එකක් ඉතුරු වෙලා තියෙනවා. එන්නේ ඒ වයර් එකටයි. බල්බ් වැල් 6ෙම වයර් 6ක් අපි එකට එකතු කරගත්තනේ. ආන් ඒ වයර් එකටයි ප්ලග් ටොප් එකෙන් එන පේස් වයර් එකයි මම එකට එකතු කරගන්නවා. ඔන්න අපි සර්කිට් එක ගොඩක් දුරට හදලා ඉවරයි. බල්බ් වැල් ටික සම්බන්ධ කරගෙන ඉවරයිනේ. දැන් Arduino Nano බෝඩ් එකට කෝඩ් එක අප්ලෝඩ් කරන්නයි තියෙන්නේ. ඩේටා කේබල් එකත් සම්බන්ධ කරලා PC එකට කනෙක්ට් කරගෙන කෝඩ් එක අප්ලෝඩ් කරගමු. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකට ගිහිල්ලා මෙන්න මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගෙන ඔයගොල්ලන්ට පුළුවන් මේක ඇතුළේ තියෙන කෝඩ් එක ඕපන් කරගන්න. ඔයගොල්ලන්ගේ PC එකේ Arduino software එක නැත්නම් Google එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. Arduino software එක ගැන ඔයගොල්ලෝ කිසිම දෙයක් දන්නේ නැත්නම් මගේ කලින් කරපු වීඩියෝ දෙක තුනක ඇති Arduino software එක ගැන කොහොමද Arduino බෝඩ් එක සිලෙක්ට් කරගන්නේ, Arduino එකේ පොට් එක කොහොමද සිලෙක්ට් කරගන්නේ, ඒ වගේම settings ටික හදාගන්නේ කොහොමද කියලා පොඩි වීඩියෝ එකක් ඇති. අන් ඒ වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ බෝඩ් එක මේ software එකට කනෙක්ට් කරගන්න. මම ළඟ තියෙන බෝඩ් එක Arduino Nano බෝඩ් එක. මම ඒකින්ද මේ software එකේ Arduino Nano බෝඩ් එක සිලෙක්ට් කරගන්නවා. පොට් එක විදියට අපිට බලා ගන්න පුළුවන් මගේ කොම් 6 කියන පොට් එක. ඉතින් මම ඒක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ අපි බලමු Arduino බෝඩ් එකට මේ කෝඩ් එක අප්ලෝඩ් කරලා. Arduino බෝඩ් එකට
කෝඩ් එක අප්ලෝඩ් වෙලා ඉවරයි. done uploading කියලා වැටිලා තියෙනවා. අපි දැන් බලමු අපි හදාගත්ත සර්කිට් එක වැඩ කරනවද කියලා. පේනවනේ නියමටම සුපිරියටම අද අපි හදපු සර්කිට් එක වැඩ කරනවා. ලස්සන රටා ගොඩක් තියෙන සර්කිට් එකක් අද අපිට හදාගන්න පුළුවන් වුණා. ඉතින් මේක නොතේරෙන කෙනෙක්ට වයර් ඩයග්‍රෑම් එකක් තියෙන පොඩි රූප සටහනකුත් මම අර ලින්ක් එකේම දාලා තියන්නම්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒක බලාගෙන වයර් කනෙක්ෂන් එක හදාගන්න. හරි ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙනකම් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මොකක් හරි අඩුපාඩුවක් තියෙනවනම් අපිට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා තියන්න. අපි වැරදි හදාගෙන ඉදිරියට යන්න සූදානම්ින් ඉන්න කට්ටියක්. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙනකම් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්.